දෙවෙනිම ටෙලිනාට්‍ය හැමදාම නරඹන ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපේ YouTube channel එක subscribe කරලම එකතු වෙන්න. ඉතින් යාළුවනේ අන්පස්නේ ඉන්නත් එක්ක තිබ්බ කේන්තිය හින්දා අශෝක කීපු විදිහට කන්ටේනර් එක ගිනිගත්තා. කම්පැනි වැටිලා ඒ ඔක්කොම මේනිකගේ plan බව අන්හස්ට තව තහවුරු වුණා. ඒ කේන්තිත් අල්ලලා අන්හස් අශෝක ඇතුළු මැරියන්ට හොඳටම පහර දුන්නා. මේ දින ගෙදර ගියාම අනුහස්ගේ තුවාල උදේනි දැකලා මේ මොකද වෙලා තියෙන්නේ කියලා ඇහුවම අනුහස් වෙච්ච දේ හංගන්න හැදුවා. ආක්ෂා ඔක්කොම උදේනිට කියනවා උදේනිගෙන් හොඳට දෙන්නට බැනුම් අහන්න වෙයි. මේ අතර රදී ශාමෙන් ඇතුළු ගෝලයන්ට හොඳටම ගහලා කට්ටියම ලිහිණිගේ බෝඩිමට එනවා. රදීස්ගේ තුවාල දැකලා ලිහිණිට හොඳටම කේන්ති යනවා. මොකද ලිහිණි රදීස්ගේ තාත්තට පොරොන්දු වුණා රදීස්ට මුකුත් වෙන්න දෙන්නේ නැහැ කියලා. ඒ වුණාට රදීෂ් හිතුවක්කාර විදිහට රණ්ඩු වලට පැටලෙන නිසා රදීෂ්ට ඉදිරියට මොකක් හරි අනතුරක් වෙයි කියලා තියෙන බය නිසා ලිහිණි රදීෂ්ට තියෙන ආදරේ වැඩිකමට මට මෙයාව බලා ගන්න බැ පිටුපු රටටම යන්න කියලා පවුනිත් එක්ක ලිහිණි කියනවා. අපි බලමු ඉදිරියට ලිහිණි රදීෂ් ආදර කතාවට කුමක් සිදු වේවිද කියලා. මේ මට හිතෙන විදිය. එහෙනම් යාළුවනේ අපි ගිහින් එන්න මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙමු.